ඔන්න අද ඔයාලට කියන්න යන්නේ කොහොමද මම clay pots අරගෙන cactus හිටෙව්වේ කියලා. උදේම බයික් එකේ ඇවිදලා මම ගියේ පාරේ අයිනේ විකුණන්න තියෙන ස්ට්‍රීට් ප්ලාන්ට් ෂොප් එකට. ඉතින් එතන ඉන්න අයියයි ගොඩක් හොඳයි. එයාලා මට හොඳ පැල තෝරලා දුන්නා. ඔයාලට මේ පේන cactus පැල තමයි මම ගත්තේ. ඉතින් ප්ලාන්ට් ෂොප් එකට එහා පැත්තේදී හමු වුණා මට ස්ට්‍රීට් පෙට් ෂොප් එකක්. ඒ අතර එහා පැත්තේ ඉන්නවා ලස්සන මාළු ටික. මේ ඉන්නේ එයාලා. මම ඔයාලට පෙන්නන්න ටිකක් වීඩියෝ කරගත්තා. මේ බලන්නකෝ මෙයාලගේ ලස්සන. මේකේ ලස්සන පෙට්ස්ලා ගොඩාක් ඉන්නවා. හරි, දැන් මම ආවේ clay pot ටිකක් ගන්න ෂොප් එකට. ඉතින් මේකේ ලස්සන බලන්නකෝ. මැටි වලින් කරපු එක එක විදිහේ නිර්මාණ මේකේ තියෙනවා. ඉතින් ඔයාලටත් පුළුවන් මේකට ආවොත් මැටි වලින් කරපු ලස්සන නිර්මාණ මිලදී ගන්න. මේක තියෙන්නේ රුක්මලේ. අතුරුගිරිය රුක්මලේ පාරේ යනකොට තමයි මේ ෂොප් එක තියෙන්නේ. මෙතන මැටි වලින් සහ වේවැල් වලින් හදපු විවිධාකාර විසිතුරු භාණ්ඩ ගොඩක් තියෙනවා. ඉතින් ඔයාලත් මෙතෙන්ට ආවොත් මේ විසිතුරු භාණ්ඩ ඔක්කොටම ආස හිතේ.
ඔන්න මම දැන් ගෙදර ආවා. දැන් වැඩේ පටන් ගන්නයි යන්නේ. ඉතින් ඔයාලා හැමෝම බලන් ඉන්න මම කොහොමද කැක්ටස් හිටවන්නේ කියලා. මම මේකට ගන්නවා කොම්පෝස්ට් පොහොර. වෙළඳපොලේ විකුණන්න තියෙන කොම්පෝස්ට් පොහොර තමයි මම මේකට ගන්නෙ. ඒ පොහොරවලට මතු පිට පස් කියන්නේ මැටි වගේ පස් එක්ක කවලම් කරලා තමයි මම මේ මිශ්‍රණය හදාගෙන තියෙන්නේ. මුලින්ම පොට් එකේ අඩියට ඒ කියන්නේ අර සිදුර වැහෙන්න රෙදි කෑල්ලක් හරි කොහු ටිකක් හරි දානවා. ඊට පස්සේ තමයි මම පස් දාන්නේ. පස් දාලා කඩෙන් ගෙනාව පොට් එකේ තියෙන පැලේ හිමීට එතනින් උදුරලා අරගෙන පස් දාලා හදාගත්ත ක්ලේ පොට් එකට පැලේ දානවා. දාලා ඒකට එහා පැත්තට කොම්පෝස්ට් සහ මතු පිට පස් දාලා හොඳට තද කරගන්නවා. පස්සේ මෙන්න මේ විදියට පැලේ වටේටම තද කරගෙන ඒකට උඩින් මෙන්න මේ වගේ ගල් ටිකක් දානවා. ගල් දැම්මම තමයි පොට් එක මෙන්න මේ විදියට ලස්සනට පේන්නේ. හරි. අපි දැන් අනිත් ටිකත් ඒ විදියටම හදාගමු. ඉතින් යාළුවනේ ඔයාලටත් පුළුවන් මේ වගේම ඔයාලගේ ගෙදර ලස්සන කරගන්න මේ වගේ ක්ලේ පොට් ටිකක් අරගෙන එතකොට ඔයාලා පැල ටිකක් අරගෙන මේ වගේ ගෙදරදිම පොට් වලට දාලා ලස්සනට ගෙදර අලංකාරය කරගන්න ඔයාටත් පුළුවන්. ඉතින් ගෙදර නිකන් ඉන්න එකේ try කරලා බලන්න. අනිවාර්යෙන් බැරි වෙන්නේ නැහැ. ඒ වගේම තමයි මෙහෙම හදලා මේක විකුණ ගන්නත් පුළුවන්.
ඉතින් ඔන්න ඔය විදිහට තමයි මම ක්ලේ පොට් වල කැක්ටස් හිටෙව්වේ. මේ තියෙන්නේ මම හදපු කැක්ටස් පොට් ටික. ලස්සනයි නේද? ඔයාලා Facebook එකේ පොඩියට පේජ් එකක් පටන් අරගෙන මේ වහදලා පේජ් එකේ ෆොටෝස් දාලා ඔයාලට පුළුවන් මේ ටික ඉක්මනට විකුණ ගන්න. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට වැදගත් කියලා හිතුණා නම් ඔයාලගේ යාළුවන්ටත් ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඒ වගේම මගේ channel එක Wonder Diary subscribe කරන්නත් අමතක කරන්න එපා. subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න. එතකොට ඔයාලට මම වීඩියෝ එකක් දාපු ගමන් අග්ගාල notification එකක් එනවා. එහෙනම් යාළුවනේ ගිහින් එන්නම්. තවත් වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු. Wander Diary